ප්‍රීසෙට් එහෙම නැත්නම් ඩයලොග් ටීවී වගේ සැටලයිට් ටීවී බලන ගොඩක් දෙනකොට එන ප්‍රශ්නයක් තමයි සතත්යන්වලදී අපිට ටීවී බලන්න නොහැකි වෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රශ්නෙට හොඳ විසඳුමක් දීලා තියෙනවා ඩයලොග් සමාගම. ඉතින් මේ ඩයලොග් සමාගම අලුතෙන්ම හඳුන්වා දීපු ඩිවයිස් එකක් ගැන නෙමෙයි මම කතා කරන්නේ. මේක දැන් ටික දවසක් වෙනවා හඳුන්වා දීලා. ඉතින් මේ තමයි ඩයලොග් View Hub 2.0 කියන මෙන්න මේ සැටලයිට් ටීවී හයිබ්‍රිඩ් උපකරණය. ඉතින් මේ දවස්වල මෙන්න මේ ඩයලොග් View Hub කියන මෙන්න මේ ගැජට් එකට ඔයාලට හොඳ ඔෆර් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ සම්පූර්ණ කට්ටලේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ඩයලොග් ටීවී ඇන්ටනාව තියෙනවා. ඇන්ටනා කිට් එක. ඊට පස්සේ මේ View Hub 2.0 එක වැඩ කරන්න අපිට අවශ්‍ය කරනවා Wi-Fi router එකක්. ඉතින් මේ Wi-Fi router එකත් හම්බ වෙනවා. ඊට අමතරව ඔයාලට මේක නොමිලෙම හයි කරලා දෙන්නත් ඩයලොග් ටීම් එකක් ඔයාගේ ගෙදරටම එනවා. ඉතින් මේක මුලින්ම මතක් කරන්න මේක ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් නෙමෙයි. මේක මම මගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගන්න ඔයාලට එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගන්න කරන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මම කතා කරන View Hub 2.0 කියන මෙන්න මේ ගැජට් එකේ තියෙන වාසි අවාසි වගේම මේකේ performance කොහොමද කියලා. ඇත්තටම මේක හයිබ්‍රිඩ් ඩිකෝඩ් එකක්. මේකෙන් ඇත්තටම ඔයාට YouTube වීඩියෝ බලන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාට ගේම්ස් ගහනවා නම් ගේම්ස් උනත් ප්ලේ කරන්න පුළුවන් Android games. අන්න ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. ඉතින් ඔයාට ඩයලොග් TV ඩිකෝඩ් එකක් විදිහටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම Android TV box එකක් විදිහටත් ඔයාට මේ ගැජට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තවත් සුවිශේෂී දේවල් කීපයක්ම තියෙනවා. එකක් කිව්වොත් එහෙම ඔයාට මේකේ Chromecast built in තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක මේ TV එකත් එක්ක ෂෙයා කරගන්න මේ ඩිවයිස් එක පාවිච්චි කරලා. ඊට අමතරව මේකේ රිමෝට් එක හරි විශේෂයි. මේකේ රිමෝට් එක වැඩ කරන්නේ Bluetooth හරහා. ඒ කියන්නේ ඔයාලට එක LA කෙලින් රිමෝට් එක මේකට පොයින්ට් කරන්න ඕනේ නැහැ. ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව ඕන තැනක ඉඳලා Bluetooth වලින් මේ ඩිකෝඩ් එක පාලනය කරගැනීමේ හැකියාව තියෙනවා. මේකට අමතරව ඔයාලට voice command හරහා Google Assistant පහසුකම මේකට හම්බෙන රිමෝට් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට voice command වලින් YouTube වීඩියෝ සර්ච් කරන්න පුළුවන්. ඊට පස්සේ TV channel මාරු කරන්න පුළුවන්. මෙන්න මේ වගේ විශේෂ පහසුකම් ගොඩක් මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් එහෙනම් අපි වැඩි කතා කරන්න කලින් මේ ගැජට් එක අන්බොක්ස් කරගමු. අන්බොක්ස් කරලා බලමු මොනවද අපිට මේකේ බලා ගන්න තියෙන්නේ කියලා. හරි. අපි මුලින්ම බලමු මේකේ PMA අයින් කරලා අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා අපේ ඩිකෝඩ් එක. ඉතින් මේ ඩිකෝඩ් එක හොඳ පොලිතින් ආවරණයක කළා තමයි අපිට ලැබෙන්නේ. ඇත්තටම සාමාන්‍ය ඩිකෝඩ් එකක් වගේම තමයි ප්‍රමාණයත් ඒ වගේම වගේ වෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගෙන තව මොනවද මේකේ තියෙන්නේ කියලා බලනවා. ඉතින් අපිට හොඳ HDMI කේබල් එකක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපිට මම අර ඉස්සෙල්ලා ඔයාලට කතා කරපු මෙන්න මේ රිමෝට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ රිමෝට් එකේ විශේෂාංග කීපයක්ම තියෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් YouTube කියලා බටන් එකක් තියෙනවා. ඊට පස්සේ View කියලා බටන් එකක් තියෙනවා. ඊට පස්සේ Amazon Prime වලට අදාළව බටන් එකක් තියෙනවා. ඊටත් අමතරව catch up කියලා බටන් එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මට ඉස්සෙල්ලා කියන්න අමතකුණා මේකේ බලන්න පුළුවන් ඔයාලට බලන්න බැරි වෙච්ච programs පැය 72ක් දක්වා rewind කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට rewind කරලා ඔයාලට මගහැරුණු TV program එකමත් බොහොම ලේසියෙන් බලන්න පුළුවන්. ඊට අමතරව ඔයා TV බල ඉන්නකොට ඔයාගේ ඇන්ටනා මොකක් හරි ප්‍රශ්නයක් වෙලා සිග්නල් නැති වුණොත් එහෙම නැත්නම් මොකක් හරි වැස්සක් ඇවිල්ලා සිග්නල් නැති වුණොත් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ ඩිකෝඩ් එක සිග්නල් නැති වෙලාවට මම දැන් ඉස්සෙල්ලා කතා කරපු View Hub 2.0 ඩිකෝඩ් එක සිග්නල් නැති වෙලාවට Wi-Fi router එකත් එක්ක කනෙක්ට් වෙලා අපිට ටක් ගාලා මේ ප්‍රෝග්‍රෑම් එක ආපහු බලන්න අවස්ථාව ලබා දෙනවා. ඉතින් මේ විශේෂාංග ගොඩක් තියෙන හොඳම ගැජට් එකක් තමයි මෙන්න මේ View Hub 2.0 කියන්නේ. ඉතින් මම දැන් දවස් කිහිපයක්ම මේක පාවිච්චි කරා. ඒ වගේම ඔයාලට මේ ඔෆර් එකත් 30 වෙනිදාගෙන් මේ මාසේ 30 වෙනිදාගෙන් ඉවර වෙනවා. ඒ හින්දා ඔයා ගන්න හිතාගෙන ඉන්නවා නම් postpaid connection එකක් ටක් ගාලා ගන්න. හරි මම මුලින් කතා කර හිටියේ දැන් මේකේ රිමෝට් එක ගැන. ඊට පස්සේ අපිට මේකේ power adapter එකකුත් හම්බ වෙනවා. සාමාන්‍ය power adapter එකක්. මේකට පොඩ්ඩක් voltage එකත් volt 12ක් වගේ ගන්න. ඊට අමතරව ampere 1.5ක් වගේ දෙන්න පුළුවන් power adapter එකක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් රත් වෙනවා වැඩ කරනකොට එම. ඒ හින්දා ඔයාලා මේක setup කරගෙන යනකොට පොඩ්ඩක් ඉඩ කඩ තියෙන උලන් හොඳට එමේ යන හොඳ තැනක මේක setup කරගන්න කියලාත් මතක් කරන්න කැමතියි. හරියට අමතරව මේ ඩිකෝඩ් එකේ පිටිපස්සට බැලුවොත් එහෙම අපිට LAN port එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව HDMI port එක බලා ගන්න පුළුවන්.
ඊටත් අමතරව SD කාඩ් ස්ලොට් එකක් තියෙනවා. ඊටත් අමතරව ඔයාගේ පරණ TV එකකට මේක සම්බන්ධ කරගන්න අවශ්‍යයි නම් ඔයාට AV සම්බන්ධතාවය එහෙම නැත්නම් AV කේබල් එකක් මේකට ප්ලග් කරන්න පුළුවන්. ඔයාගේ පරණ ඕනම TV එකකට වුණත් මේක සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව USB 2.0 පෝට් එකක් තියෙනවා. ඊටත් අමතරව අලුත්ම high speed USB 3.0 පෝට් එකකුත් අපිට මෙන්න මේ විදිහට නිල් පාටින් බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් මම හිතුවා ඔයාලට මේ මම කියපු දේවල් පැහැදිලි වෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපි දැන් මේක ඔන් කරලා බලමු මොන වගේද මේක ඔන් වෙන්නේ කොහොමද මේකේ user interface එක මෙන්න මේ වගේ දේවල්. Dialog TV hybrid decoder එක ඔන් කරනකොට මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන්. මම මේ වෙනකොට ඇන්ටනාව හරියටම setup කරලා සිග්නල් අල්ලලා තියන්නේ. ඒක මෙන්න මේ විදිහට සම්බන්ධ කරලා තියෙනවා මේකට. ඊට අමතරව HDMI කේබල් එකයි power supply එකයි සම්බන්ධ කරලා තියෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට boot වෙනවා බලන්න පුළුවන් මේ hybrid decoder එක. හරි. අන්න මුලින්ම අපිට මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන් වෙන්නේ. මෙතනදී කියනවා අපේ remote එක pair කරගන්න කියලා මේ setup box එකත් එක්ක. මේ සඳහා අපි මුලින්ම කරන්න ඕන OK බටන් එක සහ home බටන් එක press කරගෙන ඉන්න ඕන. ඉතින් මේ තියෙන remote එක මම මේකේ OK බටන් එක සහ home බටන් එක press කරගෙන ඉන්නම්. එතකොට ඔයාලට remote එකේ නිල් පාටින් බලා ගන්න පුළුවන් වෙයි. හරි. ඊට කලින් මෙන්න මේ විදිහට channel search කරන්න කියලා ආවා. අපි channel search කරගෙන ඉමු මුලින්ම. මෙන්න මේ විදිහට channel list එක අපිට බලා ගන්න පුළුවන්. මෙතන TP 4ක් විතර අපිට බලා ගන්න පුළුවන්. හරි සර්ච් කරලා ඉවරයි දැන්. මම මේ ටික සේව් කරනවා. මේක පොඩ්ඩක් මේ වෙලාවෙන් ස්ලෝ. හරි. අන්න ඊට පස්සේ අපිට Android phone එකත් එක්ක අපේ setup box එකත් එක්ක Android phone එක connect කරගන්න කියනවා. මම මේක කරන්නේ නැහැ. මම මේක skip කරනවා. ඊට පස්සේ අපිට ලබා දුන්න Wi-Fi router එක මෙන්න මේ setup box එකත් එක්ක connect කරගන්න කියනවා. මම මේ විදිහට ලේසියෙන්ම මේකත් connect කරගන්නවා. හරි ඔන්න අපේ router එක connect වුණා. ඊට පස්සේ අපි next කරලා යමු ඉස්සරහ ඊළඟ step එකට. හරි මෙන්න මේ විදිහට තප්පර කීපයක් please wait කියලා වැටලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ. මේ කියන්නේ remote එකත් තාම bluetooth වලින් හරියටම voice command එහෙම දෙන්න ප්‍රයා වෙලා නැහැ. අපිට ඒකත් step එකත් ඉස්සරහට කරන්න එයි. ඊට පස්සේ අපිට Google account එකකින් sign in වෙන්න කියලා කියනවා. මම දැනට මේ පියවර skip කරලා යනවා ඉස්සරහට. ඊට පස්සේ අපිට Google services වල terms and conditions එහෙම නැත්නම් user agreement එක අපිට මෙතනදී බලන්න පුළුවන්. මම මේක accept කරනවා. ඊට පස්සේ location මම දැනට off කරනවා. ඊට පස්සේ improvement off කරනවා. මේවා ඔයාලට කරන්න අත්‍යවශ්‍ය නැහැ. මම මේ මට හිතෙන විදිහට මම මේක දැනට agree වෙන්නේ නැහැ. ඒවට location share කරන්නේ නැහැ. මොකද මට YouTube එකේ ලංකාවේ feed එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම වෙනත් රටක විදියට location හදලා ඒ විදිහට පාවිච්චි කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි එහෙනම් ඔන්න අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මොනවද අපිට ඉස්සරහා පියවරවලදී කරන්න තියෙන්නේ කියලා. හරි මෙන්න මේ විදිහට ඉස්සෙල්ලා වගේම ආපහු please wait කියලා වැටලා තිනවා තප්පර කිහිපයක්. ඊට පස්සේ අපේ Android TV box එක Android hybrid Android TV box එකක් කියලා මෙතන මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ අපි තව ඉස්සරහට යනකොට apps එහෙම Google Play Store එකෙන් ගන්න පුළුවන් කියනවා. ඊටත් අමතරව අපේ mobile phone එක screen එක TV එකේ screen එකත් එක්ක share කරගන්න පුළුවන් කියලා කියනවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ආපහු dialog logo එක බලා ගන්න පුළුවන්. අපි බලමු ඊළඟට මොන වගේ දේවල්ද කරන්න ඉන්නේ කියලා. හරි ඔන්න මේ පියවර ටික කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න අපේ TV channels ටික තියෙනවා. ඒක channel එක play කරලා බලමු. දැන් sound mute කරනවා. හරි. මෙන්න මේ විදිහට කිසිම ප්‍රශ්න නැතුව ඔයාලට TV channels බලා ගැනීම හැකියාව තියෙනවා මේ විදිහට. ඊට අමතරව ඔයාලට මෙතන remote එක පෙන්නනවා. ඔයාලට මෙතන remote එකේ voice button එකක් තියෙනවා. මෙතන Google Assistant button එකක් තියෙනවා. මම මේක press කරනවා.
එතකොට අපිට එනවා ආපහු අර ඉස්සෙල්ලා ආපු මැසේජ් එක හෝල්ඩ් කරගෙන ඉන්න කියනවා ප්‍රෙස් කරලා හෝල්ඩ් කරගෙන ඉන්න කියනවා ඕකේ බටන් එක සහ හෝම් බටන් එක මෙන්න මේ බටන් දෙක. එතකොට මෙතන රිමෝට් එකෙන් අපිට බලා ගන්න පුළුවන් නිල් පාට එනවා. එතකොට තමයි හරියටම පෙයා වෙලා කියලා අපිට දැනගන්න වෙන්නේ. අපි දැන් එහෙනම් මේ ස්ටෙප් එක කරගමු. මම මෙන්න මේ විදිහට ප්‍රෙස් කරගෙන හෝල්ඩ් කරගෙන ඉන්න රිමෝට් එක. ඔන්න එතකොට පෙයා රින්නෙලා සක්සස්ෆුල් කියලා වෙන විදිහට වැටෙනවා. දැන් අපේ රිමෝට් එක වොයිස් කමාන්ඩ් වලටත් වැඩ කරන විදිහට හැදිලා තියෙන්නේ. දැන් අපි බලමු ටෙස්ට් කරලා මේක වැඩ කරනවද කියලා. දැන් අපි ආයි try කරලා බලමු වොයිස් කමාන්ඩ් එක. search SL gadget man. All right, here are some videos. සමහරලාට ප්‍රොනවුන්ස් කරන එක හරියට අඳුරගන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේ විදිහට තවත් කමාන්ඩ් එකක් දෙනවා. search Sri Lanka. හරි. ඇවිල්ලා තියෙන ඉස්සෙල්ලා කමාන්ඩ් එකට. අපි ආපහු okay Google search Sri Lanka. Sure, here are some videos. හරි ඔන්න ශ්‍රී ලංකා කියලා සර්ච් කරාම මෙන්න මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි ආපහු මෙන්න මේ විදිහට YouTube එකේ ඕනම වීඩියෝ එකක් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒකට voice command වලිමුත් බොහෝ දුරට සාර්ථකව හරියටම පෙන්වන්න නැති වුණත් බොහෝ දුරට ආසන්න වශයෙන් හරි ඔයාලට voice command වලින් සර්ච් කරලා ගන්න පුළුවන් ඕන දෙයක්. මෙන්න මේ විදිහට. ඉතින් මම දැන් මොකක් හරි වීඩියෝ ප්ලේ කරලා පෙන්වන්නම් ඔයාලට. මේකේ ඉමේජ් ක්වොලිටි එක එහෙම නැත්නම් වීඩියෝ ක්වොලිටි එක කොහොමද කියලා පෙන්වන්න. මෙතන 4K වීඩියෝ එකක් ඔයාලට පෙන්වන්න. හරි මගේ වීඩියෝ ප්ලේ කරලා පෙන්වන්න. ඒකට කොපිරයිට් ප්‍රශ්නයක් එන්නේ. හරි. ඔන්න අපි වීඩියෝ ප්ලේ කරලා බලමු එහෙනම්. ඇඩ් යනවා කලින් වගේම ඉලෙක්ට්‍රොනික ගැන කිසිම ඩිවයිස් එකක් වගේ බොහොම ලේසියෙන් උපකාර. හරි ඉතින් මෙතනදී අපිට 4K වීඩියෝ එකක් තියෙනවා නම් 4K වලින් ප්ලේ කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. මෙතන නම් මගේ වීඩියෝ එක උපරිම 1080p තමයි තියෙන්නේ. ඉතින් 1080p වලින් අපි ප්ලේ කරලා බලමු ප්ලේ වෙනවද කියලා. මේකට නම් ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ක්වොලිටි එකත් බලපානවා. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඕනම ක්වොලිටි එකකින් 4K දක්වා වීඩියෝස් ක්වොලිටි තියනවා නම් ඒ වගේම ප්ලේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි දැන් අපි බලමු Android apps මොනවද තියෙන්නේ කියලා මේකේ. මම ආපහු home එකට යනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් home එකේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන TV channel ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන films තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තව educational videos තියෙනවා. මේ වගේ තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන live TV කියලා තියෙනවා. මේක මෙතනට ගියාම ඔයාලට live TV channels ටික බලා ගන්න පුළුවන්. local ඒවායි international ඒවායි categorize කරලා තියෙනවා. news channel ඊට පස්සේ මෙන්න මේ විදිහට local channels education channel කියලා categorize කරලා තියෙනවා. කැමති විදිහට තෝරාගෙන බලන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට apps කියලා මෙන්න මෙතන බලන්න පුළුවන්. මෙතන තමයි apps ටික තියෙන්නේ. මෙන්න මේ apps ටික විතරයි දැනට මේකේ තියෙන්නේ. අපිට කැමති නම් අපේ Google account එක add කරලා Play Store එකෙන් apps download කරලා මේකට install කරගන්න පුළුවන්. අපි එහෙනම් ඒකත් කරලා බලමු. මම ටක් ගාලා Google account එකක් හදලා මේකට add කරගන්නම්. හරි ඉතින් මෙන්න මේ විදිහට Google account එකට sign වුණාට පස්සේ අපිට මේකට හරියන apps බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට apps ගොඩක් තියෙනවා අපිට. ඒ අතරින් වැදගත් apps කීපයක්ම තියෙනවා. මම ඒ ටික ඔයාලට පෙන්නන්නම්. දැන් මේ විදිහට අපි games කීපයක් දාලා බලමු. මෙන්න මේ game එක install කරලා බලමු. සමහර විට මේක හරියට වැඩ කරන්නේ නැත්නම් සමහර විට support නැති වෙයි. try කරලා බලමු. play කරලා බලමු. හරි ඔන්න ඔය විදිහට ගේම් එක ලෝඩ් වෙන අපිට බලා ගන්න පුළුවන්.
හරියන් අපි දැන් ප්ලේ කරලා බලමු ගේම් එක. හරි මෙන්න මේ විදිහට ඔයාලට මේකේ ගොඩක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට Bluetooth තරහා ඔයාගේ ගේම් කන්සෝල් එකමත් මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. මම නම් මේ සාමාන්‍ය ඇන්ටනාවෙන් රිමෝට් එකෙන් තමයි ප්ලේ කිරීම කරන්නේ. මේකෙමුත් කිසිම ප්‍රශ්නයක් නැතුව බොහොම හොඳට මේක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. හැබැයි ඔයාගේ ගේම් කන්සෝල් එකක් තියෙනවා නම් Bluetooth වලින් ගේම් කන්සෝල් එක කනෙක්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් USB ගේම් කන්සෝල් එකක් තියෙනවා නම් ඒකත් ඔයාලට USB port තරහා කනෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බොහොම ස්මූත් විදිහට ගේම්ස් එහෙම රන් වෙනවා, ඇප්ස් රන් වෙනවා කිසිම ප්‍රශ්න නැතුව. ගොඩක් හොඳ Android TV box එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම හොඳ ඩිකෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. මේක හයිබ්‍රිඩ් ඩිකෝඩ් එකක්. හැම වෙලේම සඳහන් කරනවා වගේ ඇත්තටම ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඔයාලට මේ ViewHub 2.0 Android TV box එක අරගෙන. ඉතින් ඔයත් ගන්න හිතාගෙන ඉන්නවා නම් මේක හොඳ choice එකක් වෙයි. මේ TV box එකේ Android 9.5 කියන version එක තමයි run වෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව latest apps try කරලා බලන්න පුළුවන්. games එහෙම ගන්න chance එකක් තියෙනවා. ඉතින් headset වගේ දේවල් උනත් කිසිම ප්‍රශ්න නැතුව මේකත් එක්ක Bluetooth හරහා connect කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ විශේෂත්වයක් තියෙනවා මේ decode එකේ. ඉතින් ඔයා ගන්නවා නම් මෙන්න මේ ViewHub 2.0 කියන gadget එක මෙලදී ගන්න. ඊට අමතරව ඔයාලට Wi-Fi router එකක් හම්බ වෙනවා නොමිලේ. ඊට අමතරව මේකේ කිසිම බිලක් එන්නේ නැහැ. zero rental බිලක් තමයි තියෙන්නේ ඇඩ් වෙන්නේ. මේක කියන්නේ ඔයාලට Wi-Fi router එක සඳහා කිසිම මිලක් එහෙම නැත්නම් කිසිම බිලක් ගෙවීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වාසි ගොඩක් තියෙනවා ඔයාලට මේ router එකක් මේ decode එකක් මිලදී ගද්දී මේ වගේ ගොඩක් දේවල් හම්බ වෙනවා. ඊට අමතරව මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ඇන්ටනාවක් තියෙනවා. ඒකත් ඔයාලට නොමිලේම හම්බෙන්නේ මේ රුපියල් 4990කට වගේ මුදලකට මං ගන්නකොට නම් තිබ්බේ ඒ වගේ මුදලක්. සමහර විට මේක ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන්. මේ ඔෆර් එක නැති වෙලා යන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් තියෙනවා. ඔයා පහුවෙලා වීඩියෝ එක බලනවා නම් වීඩියෝ එකේ date එක බලන්න. එතකොට ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන් මේ ඔෆර් එක තිබ්බේ මොන කාලෙද කියලා. ඒ වගේම Dialog.lගේ official site එකට ගිහිල්ලා ඒකේ අලුත්ම updates ඔයාලට බලා ගන්නත් පුළුවන්. ඉතින් මේ ඇන්ටනාව සම්බන්ධ කරන විදිය ගැන මම මගේ channel එකේ ගොඩාක් වීඩියෝස් දාලා තියෙනවා. තව වීඩියෝ එකක් අවශ්‍ය නම් පහලින් කමෙන්ට් කරන්න. හදිසියෙ ඔයා මේ ViewHub එක මිලදී ගත්තොත් එහෙම ඔයාලට මේ වගේ ඇන්ටනාවක් හම්බ වෙනවා. ඒක හයි කරගන්න ඔයාලට ලොකුවට මහන්සි වෙන්න අවශ්‍ය නැහැ. මොකද Dialog team එකක් ඔයාගේ ගෙදරට ඇවිල්ලා නොමිලේම ඔයාලට මේක setup කරලා දෙනවා. මේ හැම එකක්ම setup කරලා දෙනවා. ඒ වගේම මතක් කරන්න ඕන ඔයා ඉන්න ඕනේ Wi-Fi router signal තියෙන කලාපේ. ඒ කියන්නේ මෙන්න මේ broadband router signal තියෙන කලාපේ ඉන්න ඕන. එතකොට තමයි මේ device එක setup කරලා දෙන්නේ. මොකද ඔයා ඉන්න area එකේ signal නැත්තම් මේ router එක පාවිච්චි කරන්න බැරුව යනවා. ඒ හින්දා ඔයාට catch up සේවාව එහෙම පාවිච්චි කරන්න බැරුව යනවා. එතකොට ඔයාට ඒ හින්දා signal තියෙන area එකක ඉන්නවා නම් විතරක් මේක order කරන්න කියලාත් මතක් කරන්න කැමතියි. ඊට අමතරව මේකට solution එක මම ඉස්සරහට මේ වීඩියෝ එකේ මේ වීඩියෝ series එකක කොටසක් විදිහට තමයි මේ වීඩියෝ කරගෙන ඉන්නේ. ඉතින් මේ ViewHub එකත් එක්ක තව ඇති වෙන ප්‍රශ්න ගොඩකට විසඳුම් මම අරගෙන යනවා ඊළඟ වීඩියෝස් වලින්. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයා channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතු පාට subscribe කියලා බටනක්. දැන් ඒක කළු පාටයි. ඒක click කරන්න. ඊට හැපෙත තියෙන notification bell එක ඒකත් click කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වෙන වීඩියෝස් ඉස්සරහට මේ channel එකේ බලා ගන්නත් හැකියාව තියෙනවා.